ලෝකේ වෙලාවක් නැති එකම දූපත ගැන ඔයාලා අහලා තියෙනවද? නෝර්වේ රටේ තියෙන සොමරෝයි දූපතේ මිනිස්සුන්ට වෙලාව බලන එකේ තේරුමක් නෑ. මොකද රෑ 12ටත් දවල් වගේම ඉර පායලා තියෙනකොට වෙලාව කීයද කියලා බලලා මොකටද? ඔව්, මැයි මාසේ ඉඳන් ජූලි මාසේ වෙනකන් දවස් 69ක් යනකන් මෙහෙට ඉර බහින්නේ නෑ. ඒ විතරක් නෙවෙයි, මේක හිම රටක් වුණාට හරියට කැරීබියන් දූපතක වගේ සුදුම සුදු පාට වෙරළ තීරයන් සහ නිල් පාට මුහුදක් මෙහෙ තියෙනවා. ඉතින් රෑ දවල් කියලා වෙනසක් නැති මේ ලස්සන පරිසරේ පාන්දර 2ට 3ට වුණත් මිනිස්සු තනකොළ කපනවා, ළමයි එළියේ ෆුට්බෝල් ගහනවා දකින්න පුළුවන්. හැබැයි නොවැම්බරේ ඉඳන් ජනවාරි වෙනකන් මාස දෙකක් විතර මෙහෙට ඉර පායන්නෙම නෑ. ඒ අඳුරු කාලෙට ලස්සන නෝදර්න් ලයිට්ස් වගේම මුහුදේ පීනන යෝධ තල්මසුන්ව බලා ගන්නත් පුළුවන්. ඔරලෝසුවකට හිර වෙලා දුවන අපිට නම් මේක හීනයක් වගේ නේද? ඉතින් අනිත් අයටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා..